ජයන්ත වෙදමැදුරට යන විදිහ ගොඩක් අය දන්නේ නැහැ. ඉතින් මම ආවේ ඒ ගැන ඔයාලට කියන්න. ඔයාලා මහනුවරට ඇවිල්ලා අංකුපුර බස් එකේ නගින්න අංක 610. මහනුවර සිට කිලෝමීටර් 21 එනකොට ගල්හින්න කියන ගම්මානය හමු වෙනවා. ඉතින් මෙතන ඉන්ධන පිරවුම්හලට කලින් ජයන්ත වෙදමැදුර කියලා බෝඩ් එක තියෙනවා. කුරුණෑගල ඉඳලා එනකොට රිදීගම කැප්පෙටිගල පාරෙන් එන්න. ඔහොම එනකොට ඔයාට හමු වෙනවා කරගහපිටිය හන්දිය. එතනින් දකුණට හැරිලා කිලෝමීටරයක් එනකොට ඔයාට පෙනෙනවා ජයන්ත වෙදමැදුර බෝඩ් එක. මාතලෙන් එනවා නම් කුබියන්ගොඩ පහු කරගෙන තැන්න හන්දියෙන් ඔවිලිකන්ද හරහා අංකුපුරට ඇවිල්ලා පූජාපිටිය පාරේ කිලෝමීටර් 5ක් එනකොට ඔයාට ජයන්ත වෙදමැදුර බෝඩ් එක පෙනේ. ඉතින් අංශභාගයේ හන්දිවාත රෝග වගේ ලෙඩවලින් ඔයත් දුක් විඳිනවා නම් ජයන්ත බණ්ඩාර වෙද මහත්තයා ගාවට ඇවිල්ලා ප්‍රතිකාර අරන් ඔයාලගේ අසනීප සුව කරගෙන නිරෝගිමත් ජීවිතයක් ගත කරන්න ලැබෙන්න කියලා මම බොහොම ආදරෙන් ප්‍රාර්ථනා කරනවා. කබන.